ජනතාව අද දිනත් පාරට ඇවිල්ලා තියෙනවා. තාඩන පීඩන තර්ජන මේ සියල්ල මැද මේ ජනතාව අඛණ්ඩව මෙලෙස පාරට පවතිනවා. මේ තියෙන ජනතා පරමාධිපත්‍ය බලය මේක කාටවත් යටපත් කරන්න බැරි බලයක්. මිනිස්සු පාරට බැහැලා උද්ඝෝෂණ කරන්නේ මුකුත් නෙමෙයි මේ සිස්ටම් චේන්ජ් එකක් වෙනුවෙන්. මේ රටේ මිනිස්සු අද උද්දමනය අඩු වෙලා තියෙනවා කියලා කියනවා. හැබැයි කීයද? 60 ගණන් වල තාම උද්දමනය. ඉතින් අඩු වෙනයි කිව්වට ලොකුවට අඩුවීමක් නැහැ. අද මම ගියා කොළඹ ගියාම ඉස්සර පාරක ඇවිදින්න බැරි පාරවල් තමයි පිටකොටුවේ තියෙන්නේ. හැබැයි අද මේ පාරවල් සාමාන්‍ය දින වගේ තියෙන්නේ. නත්තලක් කියලා විශේෂ ලෙස පේන්නේ නැහැ. කඩසාප්පු වැඩිපුර ඇරලා හැබැයි මිනිස්සු බඩුවල ගණන් අහනවා යනවා. ඉතින් මෙතනදී මේ පේන්න තියෙන අපිට මේ හින්දා මේ මිනිස්සු පාරට එන්නේ මොකද මේ තිමිරිගස්සය හැමදේම දන්නා. දිගින් දිගට මේ ජනතාව පාරට ඇවිල්ලා මේ සිස්ටම් චේන්ජ් එකක් ඉල්ලන්නේ. කරප්ෂන් මේ දූෂණය will destroy another generation. තව පරපුරක් මේ දූෂණය විනාශ කරනවා. වගේම මේ රනිල් රාජපක්ෂගේ රූපයක් තියෙනවා අපි දකිනවා. ඒ වගේම අපේ අරගලය අපිට අවශ්‍ය අවස්ථාවේ ඩොලර් ගේන ඔවුන්ට හිංසාවෙන් නොවන තියෙන්නේ. අපට අවශ්‍යම අවස්ථාවේ ඩොලර් ගේන ඔවුන්ට හිංසාවක් නොවන ලෙස කරමු. අනිවාර්යයෙන්. මොකද මේ රටට විදේශිකින් ආපුවමත් විදේශිකයන්ට අවශ්‍ය කරන දේවල් ගේන්න ඔවුන්ට අරගෙන එන්න වෙලා තියෙන තත්ත්වයක් දැන් තියෙන්නේ. මේ තියෙන්නේ මේ රටේ මිනිස්සුන්ගේ මේ අදහස්. Aunty, you have to turn මේක turn කරන්න. So මේ තියෙන්නේ අපි දන්නවා මේ පාලකයෝ හොඳට කනවා බොනවා. ඒගොල්ලන්ට අඩුවක් නැහැ. මේ තියෙන්නේ change. We need it now. We need an election. මැතිවරණයක් ඉල්ලලා මේ විදිහට ජනතාව මේ අදහස් එක්ක නිමිරිගස්සයායේ ප්‍රදේශීය ජනතාව හැමදාම අපි දන්නවා සතියට දවස් දෙකක් පාරට බහිනවා. බදාසා සහ ඉරිදා මේ පාරට බහැලා ඉල්ලන්නේ සිස්ටම් චේන්ජ් එකක්. මේ වැසි නොතක අදත් පාරට බහැලා තියෙන්නේ. ඉතින් ජනතා අදහස් වලට අපි යමු. මේ අවස්ථාවේදී ජනතාවගේ අදහස් වලට අපි අහුම්කම් දෙන්න අපි කටයුතු කරමු. විශේෂයෙන්ම Chris ඉන්නවද ඇවිල්ලා? So Chris okay, right, then I'll serve it for the others then, okay? Okay, no, මේ තියෙන තිමිරිගස්සයායේ විරෝධතාව මිනිස්සු පාරට වැහැලා මේ තියෙන්නේ මේ අද වැදගත් මාතෘකාවක්. අද 21 වෙනිදාවක් මේ අරගලේ ඉන්න අය අහනවා Easter bombs what happened to the investigation by Scotland Yard. විදන රනිල් කිව්වා කරනවයි කියලා ස්කොට්ලන්තේ පොලිසිය ගෙනල්ලා කරනවයි කිව්වා. කිරිච්ච ඇති කෙන්ගිඩිය හොයාගන්න බෑ තාම. ඉතින් ක්‍රිස් සුබ සන්ධ්‍යාවක්. චිරන්ත අද අවුරුදු 2යි මාස 8ක් ගිහිලා තියෙනවා මේ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ. මිනිස්සු 300ක් දිවි පිදුවා එදා. ඒ දිවි පිදීමෙන් අපි දැක්කා ඩිරෙක්ට් රිසල්ට් එකක් හැටියට එක පක්ෂයට වාසිදායක වුණා බලයට එන්න. හරිද? ඉතින් මේ ඒවකට ජනාධිපති වෙලා හිටියේ මෛත්‍රීපාල සිරිසේන. ඒවකට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ. රනිල් වික්‍රමසිංහ මොකද්ද කිව්වේ? එයාගේ අත හේදුවා. මම නෙමෙයි ජනාධිපති ආරක්ෂක අමාත්‍ය මෛත්‍රීපාල සිරිසේන. මාව ආරක්ෂක කවුන්සිලෙන් මාව එළියට දැම්මා. ඉතින් මට මොකුත් කරන්න බෑ. හරිද? එකක් එතනම ලොකු ප්‍රශ්නයක් තියෙනවා. හරිද? ජපානයේ වගේ රටවල් වල මේ එක්කෙනෙක් දෙන්නෙක් කියමු මේ මැරුණොත් බොනාරි ඒක ඒ ඇමතිලා මේ රිසයින් වෙනවා. හරිද? ඉල්ලාස් වෙනවා. අපේ රටේ මොකද්ද කියන්නේ? මම සම්බන්ධ නැහැ. මෛත්‍රීපාල සිරිසේන තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ දැන් ඉන්න ජනාධිපතිතුමනි. කවුද මෛත්‍රීපාල එතනට ගෙනාවේ? අපිද කිව්වේ මෛත්‍රීපාලත් එක්ක සන්දාන වෙන්න කියලා? නැහැනේ. ඔයාමයි සන්දාන වුණේ. ඔයාට කවුරුත් ඡන්ද දෙන්නේ නැති නිසා. ඔයාමයි සන්දානගත වුණේ. ඔයාට එයාත් එක්ක වැඩ කරන්න බෑ කියලා අපි පලිද? ඒ වගේම මේ රනිල්ගේ ප්‍රශ්නයක් නේ චිරන්ත. මේ පාර විතරක් නෙමෙයි. ඊට කලින් පාර මොකද්ද උනේ? හරිද? එයාට චන්ද්‍රිකාත් එක්ක වැඩ කරගන්න බැරි වුණා. හරිද? රනිල් එයාගේ පක්ෂයේ කිසිම ඩෙමොක්‍රසි එකක් ප්‍රජාතන්ත්‍රවාදයක් නෑ එයාගේ පක්ෂය තුල. හරිද? එයා ප්‍රජාතන්ත්‍රය ගැන ඔච්චර කතා කරාට එයාගේ පක්ෂය තුල ප්‍රජාතන්ත්‍රවාදයක් නෑ. එයාගේ පක්ෂය තුල එයා සෙකන්ඩ් ටියර් එකක්. ඒ කියන්නේ එයාගෙන් පසුව
මේ ලීඩර්ෂිප් එක බාර ගන්න මේ ලීඩර්ෂිප් එක බාර ගන්න එයා මේ ප්‍රොග්‍රෙෂන් ප්ලෑන් එකක් හැදුවා නම් ඔය ප්‍රශ්න මොකුත් නැහැ. හරි. ඇයි යා පළවෙනි පාර මේ පළවෙනි පාර මේ සරත් ෆොන්සේකව දාන්න උනේ ජනාධිපති අපේක්ෂක හැටියට? කවුරුත් එයාට ඡන්ද දෙන්නේ නැති නිසා. ඇයි දෙවෙනි පාර මෛත්‍රීපාලයට දාන්න උනේ? කවුරුත් එයාට ඡන්ද දෙන්නේ නැති නිසා. ඇයි යාගේ පක්ෂයෙන් කවුරුත් දාන්න බැරි උනේ? ඉතින් සජිත්ලා වගේ කට්ටියට දෙවෙනි තැන දෙන්න කැමති නැති නිසා. ඉතින් මේ ප්‍රශ්න අපේ ප්‍රශ්න නෙමෙයි. මේ රනිල්ගේ ප්‍රශ්න. ඉතින් දැන් ප්‍රාස්කු ප්‍රහාරයත් වෙලා මම නෙමෙයි නේ ආරක්ෂක පැවති. මෛත්‍රීපාල සිරිසේන ආරක්ෂක පැවති මට අදාළ නැහැ. මට කියන්න එපා. ඒක හරියන්නේ නැහැ රනිල්. ඔයා රටේ අගමැති. ඔයත් මේකට වා කියන්න ඕන. හරි කමක් නැහැ. දැන් වැඩේ වෙලා ඉවරයිනේ. දැන් රනිල් ජනාධිපතිනේ. ඉතින් හොයන්නකෝ. කවුද ඔකට වා කියන්න ඕන? අවුරුදු දෙකයි මාස 8ක් ගිහිල්ලා තවම හොයාගන්න බෑ කවුද මේක කරේ කියලා. බිලියන 500 ගාණක් අපි ගෙවනවා ආරක්ෂාවට. දැන් අපිට රටේ ආරක්ෂාව අවශ්‍යයි, ඔත්තු සේවය අවශ්‍යයි. මේ ඉන්ටෙලිජන්ස් එක තියෙන්න ඕනේ යුද්ධයෙන් පස්සේ. දැන් ඔය ඉන්ටෙලිජන්ස් වලින් හොයාගන්න බැරිද? අවුරුදු 2යි මාස 8ක් ගිහිල්ලා හොයාගන්න බැරිද කවුද මේ ප්‍රහාරය කරේ? ඉතින් අපිට පේන්නේ ඔය රනිල් ඇවිල්ලා කිව්වට I am not a friend of the Rajapaksa, I am not a friend of the people. මම රාජපක්ෂලාගේ යාළුවෙක් නෙමෙයි. මම මිනිස්සුන්ගේ යාළුවක්. එක පට්ටපල් බොරුවක්. ඔය රනිල් ඔතන කරන්නේ රාජපක්ෂලාව ආරක්ෂා කරන එක. කවුරු හරි හිතුවා නම් නෑ රනිල් ඇවිල්ලා හරි මාර්ගයට රට දායි කියලා ඕගොල්ලෝ කොච්චර මෝඩද? ඇයි ඕගොල්ලෝ කොච්චර මෝඩ? තේරෙන්නේ නැද්ද රනිල් ඔතනට පත් කරේ පොහොට්ටුවේ 134 දෙනෙක් කියලා. ඉතින් ඔයා හිතනවද රනිල් පොහොට්ටුවට විරුද්ධව මොනවද දෙයක් කරයි කියලා? නෑ. ඉතින් ඔය පාස්කු ප්‍රහාරයේ රෙස්පොන්ස් වගකීම් උත්තන් කවදාවත් අල්ලන්නේ නැහැ. මහින්දාවත් අල්ලන්නේ නැහැ. රනිල්ලාවත් අල්ලන්නේ නැහැ. ඒක තමයි උතන වෙන්නේ. රනිල් ජනාධිපති වුණාට පස්සේ මට මතකයි පුවත්පතේ පළ වුණා මම ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් දාලා මේ වල් කියන උන් හොයලා දෙනවා කියලා. මොකද්ද වෙන්නේ ස්කොට්ලන්ඩ් යාඩ් ඒකට මොකද්ද වෙන්නේ? ඒ ඉන්වෙස්ටිගේෂන් එකට. ඉතින් මේකයි ප්‍රශ්නේ. චිරන්ත මේ ප්‍රශ්නේ රනිල්ලාගේවත් මහින්දලාගේත් නෙමෙයි. මේක අපේ ප්‍රශ්නයක්. ඇයි? දේශපාලඥයෝ ඇවිල්ලා මේ වගේ බොරු, පට්ටපල් බොරු කියද්දි අපි ඒව අහන් ඉන්නවා. අපි ඒවා ඒගොල්ලෝගෙන් අහන්නේ මම කියන වගවීමනේ. accountability කියන්නේ වගවීමද? වගවීමක් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඕන දෙයක් කියන්න පුළුවන්. ඕන දෙයක් කරන්න පුළුවන්. නොකර ඉන්නත් පුළුවන්. දැන් රනිල් කිව්වනේ ස්කොට්ලන්ඩ් යාඩ් එකකින් එයා දාන්නම් කියලා. මේක හොයන්න. දාලා නැහැනේ දැන් එයා ජනාධිපති වෙලා මාස 6ක් නේ. ඉතින් අපි ඒක බලාපොරොත්තු වෙන්නේ නැද්ද? අපි ඒව ගැන ප්‍රශ්න අහනකොට මොකද්ද අපිට කියන්නේ? ඕගොල්ලන්ට වෙන වැඩ නැද්ද? ඕගොල්ලන්ට රටින් කීයක් හම්බ වෙනවද? ඩොලර් කීයක් හම්බ වෙනවද? ඉතින් මිනිස්සු ඉස්සලා හැදෙන්න ඕනේ චිරන්ත. මිනිස්සු හැදෙන්නේ නැත්නම් මේක හදන්න බෑ. රනිල්ලා එම දන්නවා ඕන බොරුවක් ඇවිල්ලා කියන්න පුළුවන්. මම ඇවිල්ලා තව අවුරුදු 10කින් මේක සිංගප්පූරුව අය කරන්න යනවා. ඒ වගේ ගොන් කතා කියද්දි ඕන එකෙක් විශ්වාස කරනවා නම් ඉතින් ඒක අපේ වැරද්ද. මට මතකයි අවුරුදු 20කට කලින් යා කිව්වා ලංකාව 2020 දී සිංගප්පූරුව වගේ හදන්න යනවා කියලා. ඉතින් කරලා නැහැනේ. ඉතින් ওই වගේ බොරු කිය යන්න පුළුවන්ද? බොහොම ස්තුතියි. ස්පෙෂලි දැන් මේ වෙනකොට දිනේෂ් අපි මෙච්චර බිලියන 500 ගාණක් ඇලොකේට් කරන ආරක්ෂාවට හැබැයි දිනේෂ් ශාෆ්ට් එකේ ඝාතනය තාම අභිරහසක් බවට පත් වෙලා තියෙනවා. අපි මහජන දිනේෂ් ශාෆ්ට් එකේ මහජන අදහස් වලට අපි යමු වෙන Chirantha, where do I start? Yeah, any ideas where to start? Chirantha, man. Enna hamdurun. So Chirantha, I speak in English, it's okay, no? So today is day 145 today here at Gotagoyaya. අපි මෙතන පටන් ගත්තේ ගෝඨගෝයාය කියලා ගෝඨ ඉන්න කාලේ නේද දැන් ගෝඨ නැහැ. ඉතින් අපි GGY කියලා දැන් යන්නේ. ගෝඨගේ හෙවණැල්ල හැබැයි තාම තියෙනවා. මොකද ගෝඨ ගියාට දැන් ඒගොල්ලෝ අලුත් රකුසෝ මවලා ආපහු මොකක් හරි අලුත් සෙල්ලමක් හරි මොන හරි කරලා දැන් ආපහු බලයට එන්න try කරන්නේ. දැන් අපිට පේනවා දැන් බැසිලුත් ආපහු ස්ටේජ් වල නැගලා කතා කරනවා. නාමල් දැන් උඩ රැවුල වවාගෙන අයිස් රකුසකින් ලට බේර ගන්න සූදානම් වෙනවා. එතකොට අපිට පේනවා දෙරණ හිරු ආපහු අර පරණ පැටර්න් එකටම
මේ අර මේ මොකක්ද ඒකට කියන්නේ අර මොකක් හරි අලුතෙන් outrage එක manufacture කරන්න එපා. දැන් අලුත්ම manufactured outrage එක තමයි මේ ice rakusa. අලුත්ම භූතය. ඒක අලුත්ම භූතය තමයි ice rakusa කියන්නේ. ඉතින් අපි ඇත්තටම මේ තාම හිටන් ඉන්න මෙතන මම හිතන්නේ දැන් ගොඩක් groups දැන් පාරට බහින්නේ නැහැ. ඒකට අපි කල්පනා කර අපි හිතුවා අපි පාරට බහින්න ඕනේ. මොකද පාර මෙහෙම හිට ගන්න අයිතියක් දැන් අපිට නැති වෙලා නැතිනේ. ඒකත් නැති කරන්න හදන්නේ. ඉතින් ඒක වෙනුවෙන් අපි හිට ගන්න ඇවිල්ලා ඉන්නේ. ඒ වුණාට රටේ ප්‍රශ්න තාම විසඳලා නැහැනේ. නේ? දැන් බලන්න වසන්ත තාම ඇතුලේ. මොන හේතු පිටින්ද යාව ඇතුලේ තියන් ඉන්නේ? අද වෙනකන් කාටවත් අපිට කියන්න පුළුවන්ද එයාගේ charges මොනවද? දැන් දවස් 100කටත් කිට්ටුවේ නේ. වසන්ත නීති 100 days නවනේ. ඒ වුණාට charges මොනවද දැන් ඊයේ නැත්තම් පෙරේදා කවුද අර drug dealer කෙනෙක්ව release කරේ? they release ඉම්රාන්ව release කරා. දැන් මට පේන්නේ ඉතින් දැන් ice rakusa කියලා භූතයව එළියට දාන්න supply side එක හදන්න එපා. ඉතින් supply side එක හදන්න drug dealers ටික කොහොමද පාරේ තමයි ඉන්න ඕනේ. ඉතින් මේ මිනිහා පාරේ ඉන්න පාරට දාන එක, මේ මිනිහව release කරන එක, වසන්ත ඇතුලේ තියාගන්න එක. ඒ පුළුවන් දෙයක නිකන් ඒක reconcile කරන්න. What is the word for that? Right? ඉතින් දරා ගන්න බෑ. ඉතින් ඇත්තටම මේ රටේ තියෙන අසාධාරණ වැඩ මේ රජයෙන් කරන sort of indecent වැඩ හින්දා ඉතින් අපි මෙහෙම පාරට බහින්න කියලා අපි ඉතින් ගෙදර ඉන්න හිතෙන්නේ නැහැ නේ කොහොම. ඉතින් ඒකයි අපි ඇවිල්ලා ඉන්නේ. So Chiranta, at the end that we also want to be home, but we are doing this simply for our right to stand here. Some people are saying the country is stable, right? It's stable under Ranil Wickremesinghe. That stability is a bubble for the people in Colombo. It's a bubble for the urban sort of middle class, upper middle class people in places like in Colombo, because they are the ones who are the most vocal. They are the ones who control the purse strings of people in power and so on. So they have stability. But if you read the latest UNICEF report on Sri Lanka, right, I think 5.2 million people have food insecurity, right? I think අපේ stability එක ගැන විතරක් හිතලා අපි ගෙදරටලා ඉන්නවා නම් where's our humanity, right? Where's our empathy? Where don't we care about our fellow human beings? So as difficult as it is to stand here, and standing here we get a lot of criticism even from our own circles, right? People ask us, hey, but we are doing this because there are plenty of people who can't do it, right? And if we don't highlight these issues, the newspapers are not going to highlight it, right? If you look at the media in this country, there is no objectivity in the media, no? There is no journalistic integrity with the media, right? So only remedy for people who actually care about this country and care about the people who are less fortunate than us is to stand on the street corner and talk to people like you, Chiranta, who are fighting for this country, right? So that is basically why we are still standing here today. Risk yourself. Risk yourself. Begin දිගින් ලොකු මේ දිග හැලි වොයිස් කට් දැන් දීලා ඇත්තටම එපා වෙලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ මේ රටේ වෙන දේවල් කවුරුත් දන්නවා. ඉතින් මේක නිතරම මෙතන මේ කිය ඉන්න ඕනේ නැහැ. මේ සියල්ලටම විසඳුම මැතිවරණයක්. ඔය අයිස්ද අර මේ රටේ මේ පෞද්ගලික අවුරුදු වල මේ ජනතාව ඔය අයිස් එකක් ගැන කතා කරාද? මේ රජයට ජනතාව කියන දේ කවදාකවත් කනට ඇහෙන්නේ නැහැ වගේ. අපි අයිස් ගැන කතා කරාද මේ ගෝල් ෆේස් එකේදී? මෙහෙම අපි දැන් කොහෙන්ද අයිස් එකක් ඇවිල්ලා තියෙනවා. අපි කතා කරේ මේ පාර්ලිමේන්තුවේ අයිස් ගහ කිසි වැඩක් කරන්නේ නැති වුන් ගැන තමයි අපි කෑ ගැහුවේ. අපි දැන් අයිස් එකක් ඇවිල්ලා තියෙනවා. ඒවා බොරු කතන්දර. මේවා ඉතින් ඔය කිය ඉඳලා තේරුමක් නැහැ මැතිවරණයක් දෙන්න. එතකොට අයිස්ද බුයිස්ද ඔය ඔක්කොම වොයිස් කටුයි ඔක්කොම නතර වෙයි. මැතිවරණයක් දෙන්න. එතකොට අපි තෝරගන්නම් අපිට සුදුසු රජයක්. එච්චර තමයි ඉතින් කියන්න තියෙන්නේ චිරන්ත. එච්චර තමයි හැමදාම ඉතින් අපි කියන්නේ. Thank you. දැන් මේ අවස්ථාවේදී මේ බෝඩ් එකේ first they came for Tamils. ප්‍රථමව වුන් දෙමළ අය ඉලක්ක කරගෙන ආවා.
then they came for Muslims ඊට පස්සේ මුස්ලිම් අය පස්සේ ආවා then they came for students මේ හැම අවස්ථාවේදී මම දෙමළ කෙනෙක් නොවෙච්ච හින්දා මම කතා කරේ නෑ ඊට පස්සේ මම මුස්ලිම් කෙනෙක් හින්දා මම කතා කරේ නෑ ඊට පස්සේ මම ශිෂ්‍යයෙක් නොවන හින්දා මම කතා කරේ නෑ then they came for me and there was no one to speak for me එතකොට මගේ ගාවට එනකොට මම වෙනුවෙන් කතා කරන්න අය කවුරුත් නැති වෙනවා ඉතින් ඒ තැනට යනවද නැද්ද කියන එක අපි තීරණය කරන්න ඕනේ විශේෂයෙන්ම අපි මේ වෙලාවේ යම් ආකාරයක මහජන අදහස් විමසීමකට යන් විශේෂයෙන්ම මතක තියාගන්න මේ අයිස් වලට වගේම මේ මත්ද්‍රව්‍ය වලනොත් තාරුණ්‍ය විනාශ වෙනවා ඒ ටැක්ස් ගන්න බදු ගහලා ගන්න ඇල්කොහොල් වලිනුත් මේ දේවල් සිද්ධ වෙනවා එතකොට මේ අයිස් එක විතරක් උස්සගෙන දඟලනවා එතකොට පොදුවේ මත්ද්‍රව්‍ය ගැනයි ඇත්තටම කටයුතු කරන්න ඕනේ මත් රකුස ගැනයි කටයුතු කරන්න ඕනේ අයිස් ගැන විතරක් නෙමෙයි මේ වෙලාවේ මහජන අදහස් would you like to say something yeah I was just thinking this problem about the ice they are sort of saying check the children's bags and things like that why don't they first find out who are the people who are behind bringing this ice for goodness sake they have to be brought to books that's what I have to say and then I today just not even 5 hours ago I went to a pharmacy and every drug that lady asked for they said ආණ්ඩුවට සල්ලි නැහැ මේ බඩු ගේන්න. but ආණ්ඩුවට සල්ලි ගොඩාක් තියෙනවා අයිස් ගේන්න. ආණ්ඩුව තමයි ඕක කරන්නේ වෙන කවුරුත් කරන්නේ නැහැ. ඒගොල්ලන් බදු කියලා ඒගොල්ලන් බදු ගහන්නේ. ඒගොල්ලන් තමයි බදුයි ප්‍රොෆිට් ඔක්කොම ගන්න. ඒගොල්ලන් තමයි ගේන්නේ. ඉතින් එච්චරයි මට කියන්න තියෙන්නේ. අපේ you mean to say the politicians behind these governments of course they are the ones who bring this ice otherwise how if we bring a piece of ganja I'm telling you a seed even from and if we get caught at the airport we are behind they'll take us to court they'll take us and put us in prison how does so many tons of ice come into the country you think they are not behind it come on that's the only way I can even think that they have so much ice in this country. They want our children to take it, so our children will start voting for them without a brain. That's what I have to say. ඒ දවස්වල ඉඳන් මම කියන කතාවක් මේ රටේ තාරුණ්‍ය මොට්ට කරන්න ක්‍රියාශීලී නිර්මාණශීලී සමාජය නැති කරන්න තාරුණ්‍ය නැති කරන්න මේ පාලකයන්ට ලොකු අවශ්‍යතාවක් තිබුණා. අපි ඒ කාරණාවේදී අපි කිව්වා ලස්සන කරන වාහන වලට විරුද්ධව පොලිසිය නීති ක්‍රියාත්මක කරද්දී මම ඕක කිව්වා. පාලකයන්ට ඕනේ මොට්ට සමාජයක්. කිසිම පදනමක් නැති සමාජයක්. මොකද ඒගොල්ලන්ට ඕනේ ඒ හරහා ඒ තාරුණ්‍ය මොට්ට වුණාට පස්සේ නිර්මාණශීලී නොවුනට පස්සේ තාරුණ්‍ය ලේසියෙන් ඒගොල්ලන්ගේ වහල්ලු බවට පත් වෙනවා. බේබද්ද බවට පත් වෙනවා. ලස්සන වාහනයක් තියෙන ලස්සන බයික් එකක් තියෙන තරුණයෙක් ලේසියෙන් මත්ද්‍රව්‍ය වලට යන්නේ නැහැ. මොකද ඒ කෙනාට වියදම් කරන්න දේවල් තියෙනවා. ඒ කෙනාගේ වාහනේට වියදම් කරනකොට පේනවා ඒ ළමයා තනිකර ඒක වියදම් කරන්නේ ඒක වාහනේ බයික් එක වෙනුවෙන්. ඒ විදිහට ලස්සන ජීවිත, නිර්මාණශීලී ජීවිත ට්‍රෙන්ඩ්ස් ඇති කරන්න ඕනේ කියලා. ඒව නෙමෙයිනේ පාලකයෝනේ. පාලකයෝ කියනවා බෑ බයිසිකලේ වෙනස් කරන්න බෑ ස්ටිකර් එකක් ගහපුවම පොලිසිය ගිහිල්ලා ඒ මනුස්සයාගෙන් 50000ක් දඩ ගහන්න යනවා. ඔන්න මේ තාමත් මේ රටේ තියෙන ප්‍රශ්නයක් ඕක. මම නම් ඒ සම්බන්ධයෙන් අධිකරණයටත් ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි ජනතා අදහස් වලට යමු. කියන්න තියෙන ඉතින් මේ අපිට හැමදේම කියන්න තියෙන්නේ බඩු මිල වැඩි අපිට බඩු මිල අඩු වෙන්න ඕනේ. දැන් කෑම උද්දමනේ අඩු වෙලා කියලා කියනවා. මොන අඩුවිල්ලක්ද? තාම අඩුවිල්ලක් නැහැනේ. ගන්න ගියොත් තියෙන ගාන නෙමෙයි මාත්‍යෝ හැමදේම තියෙන්නේ. වෙන ගානක් කියන්නේ කඩේකට ආල් ටිකක් ගන්න ගියොත් ඒ අඩුයි කිව්වට අඩු නෑ. ඒකට වඩා 3 ගුණයක් වැඩි. ඉතින් අපි දරුවොත් එක්ක කොහමද එදා වේල කුලී වැඩ කරලා ජීවත් වෙන්නේ අපි? කන්නේ බොන්නේ හරිම කරදරෙන් තමයි අපි ජීවත් වෙන්නේ. එක්කෙනෙක් රස්සාව කරලා කොහොමද ජීවත් වෙන්නේ? පාඩිය වැඩි වෙන්නේ නැහනේ අපිට. බඩු මිල ඉහළ ගියාට හැමදාම toy ටික තමයි මාත්‍යා කියන්න තියෙන්නේ. ඒතර දැන් අපිට තියෙන අනිත් ප්‍රශ්නේ තමයි විදුලි බිල, ලයිට් බිල, වතුර බිල ඒක උද්දමනයට ඇතුල් වුණාය නැද්ද මන් දන්නේ කොහොමද දන්නේ මේ උද්දමනේ අගේ හැදුනේ කියලා මටත් තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැහැ. හැමතිස්සෙම මේගොල්ලෝ වැඩි කරනවා මිසක් අඩුවක් නැහනේ. එකට තුනක් වැඩි නෑ ඒක තමයි කියන්නේ අපි කියන්නේ අපිට සාහනයක් දෙන්න අපි මේ ඉටගෙන ඉන්න පිස්සුවට නෙමෙයි ළමයි ඉන්නවා අපි බොහොම අමාරුවෙන් ජීවත් වෙන්නේ අපිට ඕන මේ අඩු වෙන්න තමයි හැමදේම ඒක තමයි කියන්නේ ඉතින් මේ තමයි ජනතා මතය හා අදහස් මොන හරි කියන්න කැමතිද?
ඉතින් මේක තමයි ගෝගම මූලික වෙන කලින් මේ වගේ ප්‍රාදේශීය විරෝධතා තමයි තිබුණේ. ඉතින් අද මේ ජනතාව තාමත් පාරට එනවා. මොකද ගෝගම හැදුනේ මේ විදිය මේ අපි මේ තිමිරිගස්සයායේ ඉන්න මේ විරෝධතා වගේ මේවා ඔක්කොම එකතු වෙලා තමයි ගෝගම හැදුනේ. එතකොට ඒ ගෝගම එතන නැති වුණත් අද තාමත් මේ විරෝධතා දිගටම තිමිරිගස්සයායේ නුගේගොඩ මොරටුවේ අර මේ හැමතැනම මේ විදියට ප්‍රාදේශීය වශයෙන් මේ ප්‍රදේශයේ ජනතාව එකතු වෙලා මේ විදියට විරෝධතා කරනවා. ඉතින් මේ වර්ධේ අපි කියන පැහැදිලිව කියන we need change and we need it now, we need an election. එහෙමනම් ඒ අදහසත් එක්ක අද ස්ට්‍රීම් එක අවසන් වෙනවා. ඔබ සැමට ස්තුතියි. මේක ත්‍රිමිරිකස්යාය හෙල්ත් කාඩ් එක ඉදිරිපිට සෑම බදාදාවකම හා ඉරිදාවකම සවස 5:00 6:00 අතර පවත්වනවා. එහෙමනම් බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට. මගේ නම චිරන්තමරසිංහ, සිවිල් අයිතිවාසිකම් හා මානව හිමිකම් පිළිබඳ ක්‍රියාකාරී. පොඩි ප්‍රශ්නයක් අහලා දෙනවා. what about night club selling drugs? night club selling drugs sell කරනවා නම් ඒක ඉතින් නීති විරෝධී. ඒක ආයේ කියන්න දෙයක් නැහැ. නීතිය තරාතිරම නොබලා පොඩි කොල්ලෙක් අල්ලලා පාරේ යනකොට සාක්කුවේ ගංජා තියෙනවා, සාක්කුවේ කුඩු පැකට්ටයක් තියෙනවා කියලා දානවා නම් ඔය ක්ලබ් වල බෙදෙනවා නම් ඒවටත් නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ ඒකාකාරීව. නයිට් ක්ලබ් වල තියෙනවායි කියලා කවුරුද දන්නවනම් ඒවට නීතිය සාක්ෂි ඉදිරිපත් කරනවා නම් ඒවට නීතිය ක්‍රියාත්මක විය යුතුමයි. ඒවට උත්තර නෑ. ඒවට නිදහසට කාරණා තියෙන්න බෑ රාජ්‍යයක් තුල කාටවත්. right? එවනම් බොහොම ස්තුතියි. would you like to say something more? There's a lady called that Kaylee Fraser. Yes. Kaylee Fraser. Now she has been, I think she can't, I think she has a court date in 6 months. Right? So as a British citizen, like she has no recourse. She can't earn a living. She has to just stay here until this court date comes. I mean, she has now requested that her passport be released and for her to be allowed to leave, right? But they're not, the courts are not permitting it. I mean, I don't know how the courts function. Getting into that is another whole story. But what are we telling the world, right? Is that if you come to Sri Lanka as a tourist, you're not allowed to criticize anything. You're not allowed to point out that there's something going on. You're not allowed to point out that there's injustice. You can't show that there is a protest. You're only allowed to come and say good things. I mean, so this is basically like North Korea. Or China, right? So then what about all of the foreign sort of missions that come and do work up in the hill country with the tea plantations, who are helping to uplift communities, right? They're doing it because there's a need, right? Because that need has not been fulfilled by our own government, so people are stepping in to do it. I mean, her using her platform to give voice to the people of Sri Lanka, is that so wrong? I really don't understand. I mean, I'm in the tourism trade. During the Aragalaya, there were protests all around the country. Tourists won't even encounter a protest. They generally, when we send our tourists through the country, we avoid urban areas, right? So, during that entire time, they may have never even seen a single protest if you were touring this country, right? But of course, they would have seen the fuel queues, right? I mean, when you see people suffering, are you just supposed to ignore that and just go and take a photograph of just the sightseeing or the beach or whatever and then just say nice things? I mean, I really don't understand the rationale behind it, but personally I feel just as much as we speak for Vasantha and just as much as we need to speak for all the people detained under the PTA, I think we should also speak for her, because what's happening to her is completely unjust, right? I know some people are making it out that she's interfering in national politics, so we can only go to foreigners with our begging bowl when we need scraps, right? Right now that's what we are doing, right? We are going to India, we are going to China, we are saying give us this, give us that. We are depending on credit lines, but when one of them comes here and says, look, there's a protest movement, these people are fighting for their rights, then you basically do this to her. So I mean, I just feel quite strongly that that she should be released, she should be allowed to go back home. I feel her, like Vasantha, are victims of a gigantic ego who doesn't want to acknowledge that what is happening or what happened during the Aragalaya was the people rising up. Now they are putting Sanakili where GGG was,
right? Putting a carnival at GGG can't rewrite history, can't erase the fact that the people rose up and got rid of a president and a cabinet and a central bank governor because after promising vistas of prosperity, they delivered this living hell that we live in now, right? He can't erase that, and he can't erase the fact that he's there with no mandate, right? With legitimacy only given to him by 134 people, where he might have constitutional legitimacy, but where's his mandate, right? I mean, if he really wants to show that he's the man of the people, have an election, let the people decide, right? But please, free this lady. She doesn't deserve to be here. Kayla Fraser's case has been a controversial matter because I was also reading up on it and I was following the case closely. Kayla Fraser's case, in her case actually, the court documents have gone missing, it seems. So, I mean, there are also, in a similar incident with this Deshabandhu Tennakoon's petition, private plane, there seems to be some documents that have gone missing. So it's a question of, I mean, I'm not questioning that I'm not saying that the judiciary is corrupt, but there are certain entities that are interfering with the work of the judiciary and manipulating the system, the judicial system, by interfering in such way that the judges will dismiss these cases or something like that. I mean, in this done by Achala against Deshabandhu Tennakoon, the petitioner is Maulana. The private plane got dismissed and now she is later finding that there are certain documents that have been missing. I mean, that is insane, no? Yeah, even in Kayla, I saw Kayla putting a video recently. This national security that we are paying so much It's for. for Almost 600 billion rupees for national security. But they can't keep a file safe. You can't keep a file safe. How can you keep a person safe? yeah, That is and the question everybody needs to ask. Yeah. It's always about ආරක්ෂාව. ජාතික ආරක්ෂාව. හැබැයි ෆයිල් එකක්වත් මේ උසාවියේ ෆයිල්ලුත් නැති වෙනවා. උසාවියේ ෆයිල් එකක්වත් රැක ගන්න බැරි ආරක්ෂක අංශයකට මේ අපේ රට ආරක්ෂා කරන්න ඕන. මේ පිටින් මේ හමුදාවක් ඇවිල්ලා අපිට මේ රට මේ අල්ල ගන්න හැදුවොත් එහෙම ෆයිල් එකක්වත් ආරක්ෂා කරගන්න බැරි මිනිස්සුන්ට කොහෙද ඒගොල්ලොත් එක සටන් කරලා මේ අපි ගෙවන්නේ මොකටද? මිනිස්සු මැරෙනවා මේ GGG කාලෙත් මේ තරුණියෝ කී දෙනෙක් මේ මුහුදේ මේ ගහගෙන ඇවිල්ලා මේ ගොඩ ගැහුවද? ඒ එක්කෙනෙක්ටවත් කවුද කියලාවත් අපි දන්නේ නැහැ. හැබැයි මේ ජනාධිපතිගේ කුස්සියෙන් මේ ගස්ලබු බෑගයක් කෑව මොනවද පටස් කරලා අල්ලගත්තා. හැබැයි කිසිම ඉතින් මම කියන්නේ මේ අපි ගෙවන්නම් ආරක්ෂාවට. හැබැයි I don't feel one bit safe. yeah, imagine what happened. But paying all that for money, and you see what happened to me at Goldfest. Exactly. The whole police, almost whole Western Province chief guys are there, and I get attacked by 8 people, and nobody went and arrested them. අර ආපහු ඇත්තටම අර භීෂණ යුගයේ වගේනේ. Yeah, I mean, if they are calling the 89 Bhishana Yugaya, this is the 89 Bhishana Yugaya, this is being done by the Rajapaksas and these Vikramasinghas. දූෂිතය ආරක්ෂා කරන්න භීෂණය. භීෂණය? ඒ වගේ තමයි පේන්නේ. What is this? අනිත් එක චිරන්ත අපි මෙච්චරකල් ෆයිට් කරේ සිස්ටම් චේන්ජ් එකක් ඉල්ලලානේ. Yeah. දැන් ඇත්තටම ඩෙමොක්‍රසි කියන එකේ පිලර්ස් තුනක් තියෙනවානේ. එක්සිකියුටිව් පැත්ත, ජුඩිෂරි එකයි legislation, right? Yeah. ඔය තුන ඇත්තටම කෝ-ඉක්වල් වෙන්න එපා. right? ඔය ඒ තුන equal branches වෙන්න එපා. දැන් අද මොනවාද තියෙන්නේ? එක්සිකියුටිව් එක තියෙන්නේ උඩින්. right? එක්සිකියුටිව් එකට යටත් වෙන්න ඕනේ ජුඩිෂරි එකයි legislature එකයි. නේ? එහෙමනේ? එක්සිකියුටිව් එකට යටත්නේ. දැන් බලන්න දැන් ප්‍රෙසිඩන්ෂල් පාඩන් ඕන මර්ඩර් කෙනෙක්ට ප්‍රෙසිඩන්ට් කෙනෙක් පාඩන් කරලා ගෙදර අරින්න පුළුවන්. එතකොට ජුඩිෂරි එකෙන් දුන්න judgment එකේ කිසිම validity එකක් නැහැ නේ. Yeah, because right. ඒක තමයි. ඉතින් ඔය correct. ඔය system එක වෙනස් වෙන්නකම් මේ රට හදන්න බෑ. right? අපි ඔන්න ඕකට තමයි මුලින්ම fight කරන්නේ. අපි අර go home කියලා කෑ ගැහුවේ ඒක. Nanda was talking about this අර බලතල බෙදීමේ සිද්ධාන්තය. Yes. Yeah. Equal distribution of powers. Exactly. Actually, people dismiss Nagananda, right, for various reasons. But
when you listen to him, he makes a lot of sense what he says, right? We need actually a new constitution in this country that actually is people centric, right? Because right now all we see is the constitution is used as a weapon, right, to protect the people in power and not to protect the people. So I mean, this is why we are still continuing to fight, Chinanta. Thank you. Thank you. Thanks. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට රැඳී සිටි